Machang Ceylonians. සමහරුන්ට ගින්දර දැක්කහම ඇති වෙන්නේ තිගැස්මක්. හැබැයි ගැස්සෙන්නේ නැති වෙන්න ගින්දරත් එක්ක හරියට ඔට්ටු වෙන තිලකරත්න ගුරුනාන්සේ ගැනයි මේ කතා කරන්නට යන්නේ. අවුරුදු 50කට වැඩි කාලයක් තිස්සේ රාගම වල්පොල ගිනිබෝල කලාකවය හරහා ගිනිබෝල නර්තනය පිළිබඳව එය ප්‍රචලිත කරන්නට කටයුතු කරන රාජ්‍ය සම්මානලාභී ඒ වගේම අංගම්පුර සටන් ශිල්පියෙකුද වන තිලකරත්න නර්තනචාර්යතුමා පිළිබඳවයි මේ කතා කරන්නට යන්නේ. අපි බලමු එතුමාගේ කතාව. Thilakeratne. Amma වයස මගේ අවුරුදු 72යි. වල්පොල මගේ ගම වල්පොල. වල්පොල ගිනි කලායතනය කියලා කලායතන බී කරමින් මම 1968 මේ කලායතන ආරම්භ කළේ. ආරම්භ කරලා 1970 ලක්මන් ජයගොඩි මහත්තයා ඒකට සංස්කෘති ඇමති ලක්මන් ජයගොඩි මහත්මයා මේ කලායතනේ ව්‍යාපෘති කෙරෙව්වා. ඊට පස්සේ වල්පොල පොසොන් පෙරහැරට නොකොඩවා මේ දක්වා මම මගේ රංගනදායකේ අද තමයි අවුරුදු සැරයක් බිහි කරමින් සම්මාන සාතික මගේ කණ්ඩායම මමත් ලබාගෙන තියෙනවා. මගේ දරුවෝ 4 දෙනෙක් ඉන්නවා. 4 දෙනෙක් ගෑනු දරුවෝ, දෙන්නෙක් පිරිමි දරුවෝ. මම වල්පොල ගිනිබෝල කලාකාවයේ කලායතනපති එඩී තිලකරත්න මහතාගේ දෙවෙනි පුත්. අප මෙවර ශ්‍රී දළදා මාලිගාවේ පෙරහැරට සහභාගී වෙන්න අපේ ටීම් එකේ සමාජිකයන් එක්ක අපි සූදානම් වෙන අවස්ථාවක් තමයි දැන් මේ තියෙන්නේ. අපේ සමාජිකයෝ ඉන්නවා 80ක් විතර. මගේ පුතත් මේකට සහභාගී වෙනවා. පුතා අවුරුදු 7න් ජනපද සම්මාන ගත්තා. ඉතින් මේක පරම්පරාවෙන් අපි ඉදිරියට අරන් යන්නේ අපේ බලාපොරොත්තුව. දැන් පරණ සමාජිකයෝ ඉන්නවා අවුරුදු 7-8 පරණ අය ඉන්නවා 10-12 ගේ පිය පුතු සහභාගීලා ඉන්නවා තාත්තා ඉන්නවත් එක්ක පුතා සහභාගී කරනවා මේ විදිහට. ඉතින් මේක ගමේ දෙයක්. අපේ වල්පොල රාගම ගම වල්පොල ගමේ. ඉතින් මේගොල්ලන් බොහොම කැමැත්තෙන් මේ දෙපිටපත් වෙනවා. මගේ නම ඊඩී අයුත් කනිෂ්ක තිලකරත්න. මගේ වයස දැන් 11යි. මම ඉගෙන ගන්නේ ගම්පහ සිද්ධාර්ථ මහා විද්‍යාලයේ. මගේ සීයාගේ තමයි මේ කලායතනය. එක වසරේ ඉඳන් කලෙලි බැහැලා පෙරහැරවල් අවුරුද්දකට 80කට විතර යනවා. අමතක නොවන සිදුවීම් වෙලා තියෙනවා නුවර පෙරහැරේදී. පිච්චිලා එහෙම තියෙනවා. නුවර පෙරහැරේ ජනාධිපති සම්මානයක් ගන්න කියලා හිතාගෙන හොඳට සෙල්ලම් කරලා අන්තිම දවසේදී මට ආරංචියක් ආවා. මගේ නම දවස් 10ම ලියවිලා මේ ජනාධිපති සම්මානය ගන්න මේ තීරණය වෙලා කියලා. ඒ සිදුවීම තමයි මට අමතක නොවන සිදුවීම. මගේ දරුවෝ අනුතරටපත් වුණා. මගේ දරුවන්ගේ දරුවෝ අනුතරටපත් වුණා. මගේ ඉගෙන ළමයි නොඑක් වෙලාවල අනුතරටපත් වෙනවා. අනුතර බලාපොරොත්තුෙන් කරන සෙල්ලමක්. ලංකාවේ කයිල මංගල්‍යයක් තියෙනවා. ගිනිබෝල කයිල මංගල්‍යයක් තියෙන්නේ. වල්පොල ගිනිබෝල කණ්ඩායම පමණයි. ඒදාර දෙමෝපියන් දැනුවත් කරලා දෙමෝපියන් බුලත් දුම් කරලා දීලා වැඳලා දෙමෝපියන්ගේ අවසර අරන් තමයි ගිනිබෝල කලාව මෙතන ඉදිරිපත් කරන්නේ. මම මේ කලාව මගේ අවුරුදු 15 වයස සීමාව තුළ තමයි පොළොවනේ මගේ ගුරුවරුන් කීප දෙනෙක් හිටියා. එකක්
ශ්‍රී ලංකාවේ මම යන්නේ කියලා වෙල්ලම්පිටියේ අනිත් එක්කන කොළසිරි අනිත් එක්ක සීමන් කුරුදාසේන. ඒකේ අංගම්පුර කලාවත් ගිනිබෝල කලාවත් ගිනිබෝල වඩලු කලාවත් ගණු කලාවත් ඔක්කොම මම කලාවේ උරුදු තුනක් දාතෙන් ගත්තා. අංගම්පුර කලාවේ පොළොවරඹේ තමයි හුඟක්ම මේකට මේ පොළොවරඹයක් කියන්නේ සටන් කලාව. සටන් කලාවේ ඒ පොළොවරඹේ දෙපැත්තට ගිනි පන්දම් දෙකක් බඳලා ඒක රංගනයක් විදියට මම ආරම්භ කළා. ඒ ආරම්භ කළේ තමයි පොළොවරඹේ කියන්නේ. රණුවරඹේ දැන්වලරඹේ ලංචක් වරඹේ ඒ වගේ ආරම්භ කීපයක් මගේ ක්‍රම 24කට වැඩි ප්‍රමාණයක් මම ළමයින්ට පුහුණු කරලා දිනවා. පෙරහැරක් අවසන් කරපු දැලි බෝලේ ඒකේ කම්බිය ඉවත් කරලා ඉවරලා මේ වගේ අලුතෙන් මුල ඉඳන් හිරට ඔතනවා අපි. මේ හිරට ඔතන්නේ පටියෙන් පටිය මේ ගන්න කොටන් මේස්. එක සිලික් කොලයක් මේක එක සිලික් රෙද්දක් පාවිච්චි කරන්නේ නැහැ මෙතෙන්ට. අනිකර කොටන් රෙදි ගන්නෙ. මොකද මේ සිලික් පාවිච්චි කරනවා කියන්නේ උණු විසිලා සෙල්ලම් කරන ක්‍රීඩකයක් පිච්චෙනවා බලන් ඉන්න ප්‍රේක්ෂකයෙක් පිච්චෙනවා. ඒකද අපි අනිකර කොටන් රෙදි ගන්න ඒවා තෝරලා බේරලා තමයි අපි මේ වෙන් කර තමයි මේවා ගන්නෙ. පෙරහැරක් අවසන් වෙනකන් සෙල්ලම් කරන්න පුළුවන් මට්ටමට පැය 7ක් 8ක් කරගන්න පුළුවන් මට්ටමට මේක ටිකක් ලොකුවට මේ බෝල ඔතා ගන්නවා. මේ වගේ අපි මේ ඔතාගත්ත බෝලෙට මේ වගේ සඳහන් කර කම්බිය බකට් කම්බියකින් දැලක් බඳිනවා. දැලක් බඳිනවා කියන්නේ මේ වියනවා. මේ බෝලේ පොඩි කොටු වෙන්න වෙන මෙන්න මේ විදිහට මේ මෙහෙම අනිවාර්ය වියාගත්තොත් තමයි අපිට පෙරහැර අවසන් වෙනකන් මේ බෝල එක හරේ කොළල් එක වගේම ලස්සනට දැල්ල එක විදිහට පත් වෙලා රැඳෙන්නේ. මේ වගේ ෆිනිෂ් කරපු බෝලයක් තුර පමණයි. ඉතින් මේ වගේ වේවැල් ගන්නවා. අපි මේ වේවැල් අපන් ඇවිල්ලා මේවා පදම් කරලා මේවා පුච්චල කරලා තමයි මේ වලු නිර්මාණය කරන්නේ. මේවා හදන්නේ මේ වේවැල් විදලා මේගොල්ලන් අපි මේවට මේ කම්බි බස් වල ඉවරලා රත් කරලා මේවා විදලා තමයි මේගොල්ලන් පොළොව හදලා මේ ආරක්ෂිතයි මේවා ගෙලිලා විසි වෙන්නේ නැහැ. මේවා එන ගහලා ඉවරලා විදලා දාලා තියෙන්නේ මේවා කවදාකවත් ගෙලිලා විසි වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. මේවා ආරක්ෂිතයි. මේ හදාගත්ත වේවැල් පොළු මේ වගේම අපි භාවිත කරන කොසු පොළු. කොසු පොළුත් ගන්නවා. කොසු පොළු අරගෙන ඉවරලා මේගොල්ලන්ගේ ශිල්පියාගේ දක්ෂත ඒගොල්ලන්ගේ උසට ඒකට හරියන විදිහට තම තමන්ගේ ශිල්පියන්ගේ උස මට්ටම අනුව තමයි මේ මහත් නිර්මාණය කරගන්නේ. අංගම්පුර කලාව කියන්නේ පෙර අපි රජ කාලේ පැවතින සටන් කලාව. ඒ සටන් කලාව දැන් වර්තමාන වෙනකොට නවීකරණය වෙලා නොයෙක් ක්‍රමවලින් නොයෙක් විදිවලට උගන්වනවා. නමුත් සටන් කලාව හරි අපි දන්න කෙනෙක් හරි නිහතමානී වෙන්න ඕනේ. හික්මීම තියෙන්න ඕනේ. සටන් කලාවට මුල් තැන දීලා සටන් කලාව මේ බණ භාවනාවක් වගේ තමයි අපේ පෙර ගුරුවරු අපිට කියලා දෙලා තියෙන්නේ. සටන් කලාවේ තියෙන අංග කීපයක් අංගවල තියෙනවා නිල සාහතරයෙන් පුළුවන් කෙනෙකුට දවස් 21කින් මරුමුරපත් වෙන්න ගහන්න. දැනටත් මගේ අංගම්පර කලාව මගේ මේ මුණුපුරාට උනත් තාම කියලා දීලා නැහැ. හේතුව මොකද? මට බයයි. බය මොකද? යම්කිසි අවස්ථාවකදී මේ නිල සාහතරය කියලා දීලා නිල සාහතරය අනුව ඒ ළමයි මොන හරි දෙයක් උනත් කාර්යය සම්පූර්ණ වගකීම් බදරන්නේ මට. ඒ නිසා මම මුත් කියන්නේ මෙහෙම තියෙනවා කවි පළවෙනි දෙවෙනි තේවුණා ඉවසාලා දෙකෙන් වැඩි ආවොත් මන බැලලා. ඉතින් කියන්නේ කාටද උඩ පැනලා පයින් එකක් අනිනෝ යටි බඩින්ලේ බලා. තනිපොළ කරගුණයි කියන්නේ ඕනම වෙලාවක 4-5 දෙනෙක් එක්ක ආයුධ සම්මත 4-5 දෙනෙක් තනිපොල්ලෙන් තමුන්ට බේරීමේ ශක්තිය තියෙන ගැසීමට වැඩිය තමුන්ගේ ආත්ම ආරක්ෂාවට බේරීමට පුළුවන් ක්‍රමයක් තමයි තනිපොල්ල කරකැවිල්ල.
දැන් මේ තමයි ඉස්සෙල්ලාම අපේ අංගය. මේ කියන්නේ පොළු හරබේ පොළු කරකවන්න ඉස්සෙල්ලාම භාවිතා කරන්නේ මේ තම ශිල්පයන්ගේ උසට තමයි මේව හදන්නේ. හදලා ඉවරලා මේවා මේකෙන් තමයි ආරම්භ කලීලි මංගලට මේගොල්ලෝ ගමු කරන්නේ ඉස්සෙල්ලාම පොළු හරබේ. ඊට පස්සේ අපේ අයිටම් තියෙනවා මේක තමයි තනිලානුව කියලා කියන්නේ මේක ගොඩක් අමාරු කරකවන්න. ඒ වගේ මේ පන්දම් දෙකත් මේක තනි කම්බියේන පන්දම් දෙකක් ගොඩක් අවධානයෙන් කරන්න ඕන දෙයක්. මේවත් අර වගේම මම කිව්ව විදිහට කොටන් මේස් හෙද්දෙන් ඔතලා වියලා මේක මේවා හැමදේම මේවා පත්තු කරන්නේ නැතුව පුහුණු කරලා තමයි මේගොල්ලෝ පෙරහැරට දාන්නේ. ඒක මේ දම්වැල් දෙක. මේ දම්වැල් කියන මේ ශිල්පයේ මේ දම්වැල් දෙක ගහනවා කියන්නේ මේක ටිකක් හොඳ පුහුණුවක් තියෙන කෙනෙක්ට තමයි කරන්න පුළුවන්. මොකද මේක එතුනොත් අත වටේ මෙතෙනවා. අත වටේ මෙතන අතර වෙන්නේ නම් මම දෙමෙච් වෙනවා එකයි වෙන්නේ. මේ තමයි අපේ අයිටම් ඔය කීපය තමයි මම පෙන්වු කරේ. මට දැන් වයස අවුරුදු 72යි. 72 වෙනකොට මගේ කටේ දත් ඔක්කොම හැලලා ඉවරයි. හැලෙන්නේ බූම් තෙල් වලට. මොකද දර්ශන පාසන්න ගිය අවස්ථාවේදී මුරුතෙල් එන විෂ වර්ගයක් කටට ගන්න වෙනවා. ඒ කටට අරගෙන ඒක පිඹිනිද්දි දත් මුල් දිරා යනවා. ඒ වගේ දේවල් මම ලක් වුණා. මම ඒක සැලුන්නේ නැහැ. මේ ඒ වගේ දේවල් මම දැන් මේ ළමයින්ට කරනවා අඩුයි. මොකද ඒවා බලපානවා පස්සට බලපාන නිසා මම දැනටත් කරනවා. මට ආවොත් මම දැනටත් කරනවා. මේ ගිනිබුල කණ්ඩායමේ ළමයි ටික වල්පොල පොසොන් ප්‍රයාණයෙන් කලෙලි වැස්සට පස්සේ ළමයි 25ක් ගත්තොත් ළමයි 15ක් වගේ තමයි රජු වෙන්නේ. මොකද කිලෝමීටර් 7ක් වගේ දුර ප්‍රමාණයක් මේ වල්පොල ප්‍රයාණය විදි සංචාරය කරනවා. එතෙන්දී ඒ ළමයින්ගේ අතේ තියෙන පොඩි යෝඩුව බර කිලෝ 4ක් විතර නේ. බෝලයක බර තෙල් පොඟල එනකොට කිලෝ 4ක් විතර එනවා. වලල්ලක් කිලෝ 15ක් විතර බරයි. තෙල් පොඟල එනකොට ඔය තෙල් බෝතලයක් විතර යනවා එක බෝලයකට. තෙල් බෝතලයක පුරා ගන්න එක බෝලයකට එකවරකට. ඊට පස්සේ වරින් වර තෙල් පොවන්න ඕනේ. අඟ ගින්දරත් වලින් අඟ බේරගෙන නොපිච්චි සෙල්ලම් කිරීමට මේ මහපු හැකියාවක් තියෙන්න ඕනේ. Subscribe now and press the bell icon. Never miss an update.